ඔයාගේ Android ෆෝන් එකෙත් ස්පීඩ් එක ගොඩක් අඩුයිද? ෆෝන් එකේ තියෙන කිසිම දෙයක් ඩිලීට් කරන්නෙත් නැතුව අලුතෙන් ෆෝන් එකට ඇප්ලිකේෂන් මොනවත් ඉන්ස්ටෝල් කරන්නෙත් නැතුව ෆෝන් එකේ ස්පීඩ් එක වැඩි කරගන්නේ කොහොමද කියලා බලමුද? එහෙනම් අපි යමු වීඩියෝ එකට. මේ TipTipslk ඔයාගේ ෆෝන් එකේ ප්‍රධාන සෙටින්ග්ස් වලට යන්න. සෙටින්ග්ස් වල පහළටම ගියාම about phone කියලා තියෙනවා. අන්න ඒකට යන්න. මෙතනින් software information කියන එකට යන්න. දැන් ඔයාව මෙන්න මේ වගේ තැනකට එයි. එතන ඇති build number කියලා. ඒක උඩ 4 පාරක් එක දිගට ක්ලික් කරන්න. සමහරක් විට ඔයාගේ ෆෝන් එකේ ලොක් එක අරින්නේ නැයි. එතකොට ඔයා ලොක් එක අරින්න. දැන් පහලින් මෙන්න මේ වගේ නොටිෆිකේෂන් එකක් වැටෙයි. දැන් මෙතනින් බැක් වෙන්න. මෙතනිනුත් එකපාරක් බැක් වෙන්න. දැන් ඔයාලට බලා ගන්න පුළුවන් ඔයාගේ settings වලට මෙන්න මේ වගේ අලුත් setting එකක් ඇවිල්ලා තියෙනවා. අන්න ඒ setting එක උඩ ක්ලික් කරන්න. දැන් ඔයාව මෙන්න මේ වගේ තැනකට එයි. පොඩ්ඩක් පහළට ගිහිල්ලා බලන්න මෙන්න මේ වගේ setting තුනක් ඇති. මේ setting තුනම එකින් එක ක්ලික් කරලා 0.5ට වෙන්න සෙට් කරගන්න. හරියට මම මේ කරනවා වගේ. ඒ විදිහට තුනේම එකින් එක සෙට් කරගත්තා නම් මෙතනින් බැක් වෙන්න. දැන් බලන්න ඔයාගේ ෆෝන් එකේ කලින්ට වඩා ස්පීඩ් එක වැඩි වෙලාද කියලා.